හලෝ සුබ දවසක් channel එකට අලුත් කෙනෙක් නම් subscribe කරලා එකතු වෙන්න කියලා ආරාධනා කරනවා. මුලින්ම කියන්න ඕන මේ ඔය play වෙන රූප රාමු ටික මම අරන් තියෙන වෙබ් කැමරාවකින් ඒ හින්දා quality පොඩ්ඩක් අඩුයි. මොකද මම record කරන phone එක තමයි hologram video එක play වෙන්න අරන් තින්නේ. ඒක පොඩ්ඩක් ඔළුවේ තියාගන්න. video එක ඉස්සරහදී මම වාදන හැටි හොඳින් කියලා දෙනවා. එහෙනම් skip නොකර බලන්න මෙන් ඉල්ලා සිටිනවා. මම අරන් තින්නේ ෆොටෝ ෆ්‍රේම් කරන වීදුරුවක් සහ ෆ්‍රේම් එක. මම මේකේ ෆ්‍රේම් එකටම තියලා හොට් ග්ලූ ගන්න එකෙන් එමම අලෝ ගන්නවා. මේ වැඩේට අපිට වීදුරුවක්ම කියලා අවශ්‍ය නැහැ. ට්‍රාන්ස්පේරන්ට් ඒ කියන්නේ එහා මෙහා පේන ඕනම ප්ලාස්ටික් කෑල්ලක් ඒ වගේ ඕන දෙයක් අපිට පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. ඊළඟට අවශ්‍ය වෙනවා මෙන්න මේ වගේ කාඩ්බෝඩ් කෑලි දෙකක්. මෙතනදී මම කාඩ්බෝඩ් කෑල්ලේ කෙරෝලේ අංශ 45ක් කෝණයක් ලකුණු කරගන්නවා. ඒ ලකුණු කරගත්ත අංශ 45ට තමයි අපි මේ වීදුරු අලවන්නේ. ඊළඟ කාඩ්බෝඩ් කෑල්ලෙත් මේ විදිහට පංච 45 ලකුණු කර ගැනීම සිදු කරනවා. ඒකත් මේ විදිහටම වීදුරුවට අලව ගැනීම සිදු කර ගන්න ඕනේ. හරි ඒ කාඩ්බෝඩ් කෑලි දෙකම අලව ගත්තට පස්සේ ඔන්න ඔය විදිහට තමයි අපිට නිර්මාණය පේන්නේ. ඊළඟට තව කාඩ්බෝඩ් කෑල්ලක් අරගෙන ඔයාගේ ෆෝන් එකේ සයිස් එකට ඒකේ කොටුවක් කපා ගන්න ඔන්න ඔය විදිහට. ඊට පස්සේ මම ඒ කාඩ්බෝඩ් කෑලි ශක්තිය වැඩි වෙනත් එක්කම අයිස්ක්‍රීම් කොටු දෙකක් දෙපැත්තට අලව ගන්නවා. නැත්නම් ෆෝන් එක තිබ්බම කාඩ්බෝඩ් කෑල්ල නැවෙන්න පුළුවන්. ඒක නවත්ත ගන්න මේ විදිහට අයිස්ක්‍රීම් කොටු දෙකක් අලව ගැනීම සිදු කරනවා. ඊළඟට කරන්න තියෙන්නේ ෆෝන් එක තියන්න හදාගත්ත කාඩ්බෝඩ් කෑල්ල මෙන්න මේ උඩින් අලව ගන්න එක. තව ටිකක් මේකේ ශක්තිය වැඩි වෙන්න කාඩ්බෝඩ් කෑලි කීපයක් උඩින් එකතු කරගෙන තියෙනවා. ඕගොල්ලොත් අවශ්‍යතාව අනුව ඒක එකතු කරගෙන හැකියාව තියෙනවා. එහෙනම් හැමෝටම ස්තුතියි.